සියලු දෙනා මායිබාන් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් ගොඩක් දෙනා YouTube වීඩියෝ හදන්න. ඒ වගේම ඕන වීඩියෝ එකක් හදාගන්න, ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරගන්න මොකක්ද හොඳම ස්ක්‍රීන් රෙකෝඩර් එක කියලා අහනවා. ඉතින් මම ඉතින් ස්ක්‍රීන් රෙකෝඩර් කීපයක්ම භාවිතා කළා. ඒත් මම දැන් භාවිතා කරන්නේ මෙන්න මේ ඔයාලට පේනවා ඇති OBS ස්ක්‍රීන් රෙකෝඩර් එක. ඉතින් මේක ෆ්‍රී තියෙන්නේ. මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතනින් OBS කියලා ගැහුවට පස්සේ OBS ස්ක්‍රීන් රෙකෝඩර් කියලා ගැහුවට පස්සේ උඩින්ම මෙන්න මෙතනින් ඔයාලට OBS එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Windows එක Linux ඔක්කොටම දීලා තියෙනවා OBS ස්ක්‍රීන් රෙකෝඩර් එක. ඉතින් මේට ඉස්සෙල්ලම භාවිතා කරන ස්ක්‍රීන් රෙකෝඩර් කීපයක් මට නම් මතක නැහැ. ගොඩක් භාවිතා කරා. ඒ ඔක්කොගෙම මේ හොඳ මේක තමයි මට නම් සෙට් වුණු OBD එක. හරිද? OBS එක OBS එක. OBS ස්ක්‍රීන් රෙකෝඩර් එක තමයි සුපිරියටම සෙට් වුණු ස්ක්‍රීන් රෙකෝඩර් එක. අපි බලමු මේ කොහොමද ස්ක්‍රීන් රෙකෝඩර් එකක් කරගන්නේ කියලා. හරිද? මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට මේවා නෑ මුලදී. හරිද? මේ දෙක නෑ. මොනවාගේ අවුලක් නෑ. හරි. මේක දැන් ඔයාලට මේ දෙක නෑ. නිකම්ම මෙන්න මෙහෙම ඩිස්ප්ලේ එකවත් ඔයාලට පෙන්වන්නේ නෑ. හරිද? මුකුත් නෑ මේ ඕපන් කරාට පස්සේ. ඔයාලා මෙතනින් මොකක් හරි සීන් එකක් ඇඩ් කරගන්න මුලින්ම. හරිද? සීන් එකක් ඇඩ් කරගන්න ඕන මෙතනින්. හරිද? ඇඩ් කරලා මේක අපි නම් කරමු ඩෙස්ක්ටොප් එකෙන් රෙකෝඩ් කරන්න ඕන. ඩෙස්ක්ටොප් කියලා. හරිද? ඩෙස්ක්ටොප්. ඕකේ දෙන්නකෝ. අන්න දැක්කනේ. දාරකට ගියාට පස්සේ තියෙනවා මේකට ගියාට පස්සේ මුකුත් පෙන්වන්නේ නැහැ. හරිද? හරි. ඩෙස්ක්ටොප් කියලා එකක් ඇඩ් කරගත්තා. හරිද? අපිට ඕන තරම් මෙතනින් සීන් ඇඩ් කරන්න පුළුවන් මේ. ඒවයි මුකුත් පෙන්වන්නේ නැහැ. අපි මේක හදා ගන්න ඕන. මම දැක්ක සමහර YouTube වීඩියෝ වල මේක හදන හැටි කියලා දෙන රෙකෝඩ් කරන හැටි කියලා දෙන්නේ නැහැ. කියන්නේ එක එක වැඩ් කරන්න කියලා දෙනවා. අන්තිමට මම දැක්ක කමෙන්ට් වල අහලා තියෙනවා කොහොමද මේක රෙකෝඩ් කරන්නේ කියලා. ඉතින් මෙතනින් දැන් මෙහෙම ඇඩ් කරගන්න ඕන. හරිද? දැන් මම ඇඩ් කරගත්ත ඩෙස්ක්ටොප් කියලා එකක්. ඊට පස්සේ මෙන්න මෙතෙන්දී sources කියලා එකක් තියෙනවා. මෙන්න මෙතෙන්දී ඔයාලට audio input එකක් ඕන. audio output එකක් ඕන. දැන් මෙතන ඔයාලට පේනවා ඇති මම ඇඩ් කරගෙන තියෙන audio output එක. audio output එකක් කියන්නේ මේ කම්පියුටර් එකේ මම ගේම් රෙකෝඩ් එහෙම දැන් මේ ගේම් රෙකෝඩ් වල sound එක මේකත් මම ගේම් රෙකෝඩින් කරන්නේත් මේකෙන්. මේ ගේම් රෙකෝඩ් කරනවා නම් ගේම් රෙකෝඩ් වල sound එක තියෙනවනේ. ඒ sound එක ගන්නෙ මෙන්න මේක තිබුණොත් විතරයි. audio output එක. නැත්තම් sound එක මේකේ රෙකෝඩ් වෙන්නේ නැහැ sound එක. හරිද? දැන් අපි මැෂින් එකේ sound එක ඕන කියලා හිතමුකෝ. එහෙනම් audio input කියන්නේ mic එකකින් වගේ න mic එකක් මම භාවිතා කරන්නේ නැහැ කියලා හිතමු. මම ඒක දාන්නේ නැහැ. හරිද? ඔයා mic එකක් භාවිතා කරන මේක දාන්න. හරිද? ඕකේ. හරිද? ඕකේ දැන්. ඊට පස්සේ audio output capture. ඕකේ. හරිද? ඊට පස්සේ දැන් මුකුත් පෙන්වන්නේ නැහනේ. ඔයාට display capture. ඔයාලා display එක record කරගන්න ඕන නම් display capture කියන එක දෙන්න ඕන. හරිද? මේක දුන්නා. ඕකේ. මෙතනත් ඕකේ කියන එක දෙන්න. එතකොට ඔයාලට පේනවා ඇති දැන් මම මේක පොඩි කරලා මේකට ගියා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා. හරිද? මේ display එකේ අපි කරන දේවල් ඔක්කොම මේකේ පෙන්නනවා. display capture කියන එක දුන්නොත්. හරිද? දැන් අපිට ඊට පස්සේ තියෙනවා මෙතනින් image මේ වගේ ගොඩාක් ඒවා අපිට මෙතනින් ඔයාලට තුනක් ඇඩ් කරලා පෙන්නවනේ. තේරෙනවා ඇතිනේ. දැන් ඕනනම් අපිට මේ තුනම මේවා කරලා group එකකට දාගන්නත් පුළුවන්. group එකකට දාලා එතකොට group එකට දැම්ම විශේෂයක් තමයි මෙතනින් අපිට දැන් මේ display capture එක මේ වෙලාවේ පානවා. sound එක විතර නම් record කරන්නේ මෙන්න මෙතන icon mark එක මේක off කරාට පස්සේ ඒක නැති වෙනවා. ඊට පස්සේ මේක off කරාට පස්සේ ඒක නැති වෙනවා. හරිද? මේව lock කරන්න පුළුවන්. ඒ වගේ පොඩි scene ටිකක් තියෙනවා. ඊට පස්සේ group එකකට දැම්ම විශේෂයක් තමයි group එකේ මෙතන මේක off කරාට පස්සේ group එකට මේකම දැම්මනේ. group එකට දැම්මට පස්සේ group එකේ මෙතන off කරාට පස්සේ ඔක්කොම off වෙනවා. හරිද? වෙන වෙනම off කරන්න දෙයක් නැහැ. අපිට මෙතන group තුනක් වගේ හදාගත්තොත් ඕන විදිහට දාලා game එක record කරනකොට මෙහෙම නිකන් record කරනකොට audio output එක වැඩක් නැහැ. එහෙම කියලා දාගත්තොත් මෙහෙම off කර ඉන්න ඕනේ නැහැ. group එක off කරපුව ගමන් කෙලින්ම ඒ ඔක්කොම off වෙනවා. හරිද? group එක delete කරන්නත් ඇයි. එතකොට ඔක්කොම delete වෙනවා. ඒ group එකේනේ ඔක්කොම තිබුණේ. දැන් ආයෙ මම මොකද්ද අපි add කරේ? display capture එක මම add කරගන්නවා. හරිද? display capture එක සහ audio output එක add කරගත්තා. ඒ දෙක add කරගත්තාට පස්සේ දැන් හරි. දැන් අපිට display එක පෙන්නනවා. හරිද? දැන් මම මොකක් හරි open කරගත්තත් පෙන්නනවා. හරිද? ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් record එකක් කරන්න මේ stop recording කියලා තියෙන්නේ. එන්න එතන start recording කියලා තියෙන්නේ. මම මේ recording එක කරන නිසා මේක නවත්තන්න තමයි start recording කියලා stop recording කියලා තියෙන්නේ. මෙතන start recording කියලා තියෙනවා. ඒක දුන්නාට පස්සේ ඔයාලගේ recording එක පටන් ගන්නවා. ඊට පස්සේ ඔයාලට මේක ගැන කතා කරන්න තියෙන්නේ මූලිකව මේ ටික තමයි record එකක් කරගන්නේ කොහොමද කියලා. මෙතනින් මේකක් හැදුවා. scene එක අපිට ඕන විදිහට හදාගත්තා. මෙතනින් ඕනයක් add කරලා ඊට පස්සේ මෙතනින් අපිට ඕන ටික add කරලා මේක පේන විදිහට ඒ කියන්නේ audio output ඕන audio output ඒ ටික add කරගත්තා.
මෙතනි රෙකෝඩ් ඔන් කරනවා මෙතන ඊට පස්සේ මේකම ක්ලික් කරලා ඕෆ් කරගන්න ඊට පස්සේ ඔයාලට දැන් මේක වීඩියෝ එක එඩිට් කරගන්න ඕන මම ෆිල්ම් මෝර ගැන වීඩියෝ එකක් කන්ටිනියු කරන් යනවා ඒක කියා දෙනවා කොහොමද මේවා අයින් කරලා කපා ගන්න ඒ ටික කියා දෙනවා ඉතින් කොටසක් මේවයි දැන් වැඩි කොටසක් තියෙනවා ඒක කට් කරගන්න ඒ ඔක්කොම ඒක කියා දෙනවා ඉතින් ඒකෙදි පුළුවන් අද ඔය ටික තමයි මේක ගැන කතා කරේ ඊට පස්සේ මෙතනින් මේවා වෙනස් කිරීමේ හැකියාව තියෙනවා ඒ ටික මේවා වෙනස් කිරීමේ හැකියාව ඊට පස්සේ මේකේ ඇඩ්වාන්ස් සෙටින් ගැන ඒ ටික අපි පස්සේ දවසක කතා කරමු එහෙනම් සියලු දෙනාටම ජය වේවා